1 go. සින්දුවත් ඉවර වුණා නේද? Yeah. ආයෙ ඇතුළේ බං. මේවා එළියේ. 5 5. අර වා ෆ්‍රීස් උන්නේ. ඒක රැන්ඩම් මං හිතන්නේ. අන්න කියලා අන්න back to back to back to. දැන් නම් මැරෙනවා පුතේ. දැන් මැරෙනවා කොහෙන්ද? මොනවද ඒ රස්නේ මොකද්ද ඒ කරන්නේ? නරවල පද්දල ගැට මොලිල. Now that is real music. මේක සැර එකක් ගනින් නිකන් වැටෙන ලෙවල් එකක් නේද? ඔය බලන්න. දාන්න වැටෙන එක. මල්ලි අපිට දෙන්න blackout. හරි හරි. Yeah, with some blackout stout. ගැහුවද? නෑ මං බ්ලැක්අවුට් එකක් දැම්මා. අන්න ගන්න. Right. Calls from management. ආ උඹ එළියට ගියාද? And get to it. It's the mileage. අලුතෙන් බ්ලැක්අවුට් බොන්න ඕනේ නෑ කොහොමද කරගෙන? දැන් ඔව් දැන් නම් උපරියට කරගෙන 1 2 3. අර මගේ එකයි කකුල් දෙක විතරක් කරගෙන ඔළුව කරගෙන. ඇද. හරි හරි හරි. හරි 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 ඒ පාර හරි ඈ. දැන් තුන් පාරක් ඉවර. Shit. Pretty. Fucking hell. තරු පායලා. කෝ පෙතත් ආ බ්ලැක්අවුට් වුණාට පස්සේ ඔක්කොම බහිනව නේ. ගිනි ගිනි ගිනි. පාස් අවුට් වෙලාට පස්සේ ඔක්කොම ඉවරයි. දාමු එක. I'm a sucker for the wee drawings in the foam. Nothing clears a clog like a gut wrecker. මොකක්ද දැන් ගට් එක පඩ අරින එක. ඔක යන එක නේ. අමතක වුණා. Okay, cheers boys. ඒකේ පෙනක් දානවා මට අල්ලන්නෙම නෑ වෙන දාන එක නෑ. Cheers, mate. You boys better be better miners than you are dancers. Feeling much better now. Feeling much better now. චුට්ටක් කැඩෙනවා ස්ලෝ මෝෂන් යන්න ගන්නවා. අර අර වෙඩි ලං කරලා දාන ඩාන්ස් එක දාන්න. Bang your head to this. Orders from management. Stop dancing and get to it. නෑ. තව එකක් කියන්න, තව එකක් කියන්න මොනවද කරන්නේ? Black Lock Lager, please. Classy moves. කමක් නෑ ගහන ගහන්න ඕනේ. සල්ලි නෑ ඊට පස්සේ කරන්න දෙයක්. ආ ඔව්. ඇත්ත ඉතින් එනවා. ගැව්වා ගැව්වා මෙතනනේ. Oh, that's the stuff. Yeah baby ඔහෙන් අපි තව පාට මාරන එකක් බලමු. බටු. මං මූව් වෙන්න රැන්ඩම් මූව් වෙනවා. I'm getting into the spirit of this beer. සුපිරි එකක් මං ගත්තා. Get to work. පේන්නේ නෑ. අලුත් එකක් ගත්තා අලුත් එකක්. Tell you that. අන්න දැන් කෝප්පේ පේන්නෙත් නෑ මට නම් දැන් ඔන්න. ඔව් බං ඒ මූව් වෙන්න දැන් එක සිද්ධුවත් හරි. කෝප්පේ ග්‍රැබ් කරන්න බෑ. ආ හරි හරි. හරි නේ. 1 2 3 ගැහුවා ගැහුවා. දැන් නම් සිරාට පේන්නේ නෑ කාවත්. කළු පාට දුමකුත් ආවා. අම්මට. හරි. Nice baby. හරි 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 හරි. බයි බයි. Nice. I love you. ආ අරු පාස් අවුට් වුණා. අඩෝ අඩෝ අරු පාස්. උඩ උඩ අර ප්‍රතිශක්තිය මේක මදි. අයියෝ. ආ වැටෙනවා. කළුව ගැහුවනේ. ආ මූ රිවයිව් කරලා දැන් කොහොමද? It's the mileage. හරි. ආ දැන් හරි. නයිස්. මල්ලි මල්ලි තව එකක් දෙන්න තව එකක් තව එකක් තව මොනවාද මල්ලි තියෙන්නේ? මං දන්නේ නෑ මොකද්ද අමුතු එකක් දෙනවනේ මං ගත්තා. අලුත් බියර් එකක් ඈ ඔන්න. You know, you're not being paid by the hour. Get to work. ඌ බං මට හම්බුන්නේ. නෑ පොඩ්ඩක් හිටන් ඒක තාම බ්ලූ වෙනවා. ඒක අලුතෙන් අන්ලොක් කරපු එක. You guys are my best friends ever. Licence එක ආවා. Orders from management. Stop dancing and get to it. Okay, that should do it. I love you. හරි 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 හරි. I love you හරි හරි. ඒක නේ. මං දන්නේ නෑ මේක ලිස්ට් එකේ තිබ්බ එකක් ගහලා බලමු. ඒක අනිත් එක එන්න. ඒ පාර මොකද්ද ඒ වෙන්නේ? ආ ෆ්‍රීස් වෙනවා. හරි කුයිස් මාත් අර ගණන් ගණන් මොකද ඉවයි කරන්නේ? මං හැබැයි හිටගෙන ඉන්නේ. නෑ ඔබ පාස් අවුට් වෙලා මට රිවයිව් කරන්න ආවා. දැන් බලන්න. මට මූව් වෙන්න බෑ. ඉතින් හා කරනවා වැනෙනවා යකෝ. I owe you one. ආ හරි හරි. හරි හරි අයියෝ යන්න බෑ. දැන් මොනවාද මල්ලි දෙන්නේ? What the fuck? Hello, darkness, my old friend. Almost iced it. කෝ යකෝ බාබර් මට අර ටිප් දෙන්න දැන් දෙක තුනක් පේනවා දැන් මට. This looks tasty. අර මං එකක් අන්ලොක් කරා බලමු. Hey! ගනින් දාන්න බලන්න. ඔක්කොම එනවා මං හිතන්නේ. ආ ඔව් ෆස්ට් ටයිම්. ෆස්ට් ටයිම් ටිකක් වෙලා යනවා. බ්ලැක් බියර් බ්ලොන්ඩ්. ආ තරු විසි වෙන ඒකේ හරි සෝක්. කමක් නෑ ගහලා බලමු. මං 1 2 3. I need another. හරි හරි හරි. ඒ මොකද්ද ඒ වෙන්නේ? පාට මාරු වෙනවනේ. හරි. මොකක් කරේ? හරි හරි මං පාස් අවුට් වෙනවා. Classy moves, team. Now quit it. ඒ කියන්නේ කලර්ෆුල්. අනේ සරු. Rounds of Mactera brew, please. කොළ පාට එකක් කොළ පාට එක නම් හරියන්නේ නෑ වගේ මොකද්ද? That's sweet. Orders from management. ගන්න අර. Stop dancing and get to it. කොළ පාටයක් මු ගත්ත ගනි. දැන් මෙතන කප්ම කීයක් තියෙනවද කීයක් තියෙනවද? එව්වා 1 2 3. Okay, go go go. Oh, that's nice. That's the stuff. Yes. පඩ යන එකද නෑ නේ. හරි හරි. හරි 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 ඉවරයි. Get away! ආබෝ. මොනවද යන්නේ? Give me that sweet brew already. තව අලුත් එකක් අන්ලොක් කරා බලන්න. රොක් බෙයාර් කියලා. Better be better miners than you are dancers. Oi, that's nice. මල්ලි දාන්න. Okay. New one, new one. Let's dance. You know, you're not being paid by the hour. Get to work. කුයිසි කෝප් එකක් තියෙනවා අර වාරේ. නෑ 1 2 3 ගෙව්වා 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 මිතුරනි. Yeah. මොකද්ද උනේ? ආ මට අපේ ලොකු වෙනවනේ. හරි හරි හරි. ඕකේ. My old giant ලැබුණා. There's something in my beer. There's something in my beer. ඔළුව වදිනවනේ අර කී. Not the beers, the mileage. YouTube play එක ඩී එක පෙන්නන්න. I need another. You guys are all හරි හරි පොඩි. fighting ඇත්තට කරලා against වගේ. my ass. You know, you're not being paid by the hour. Get to work. Burning love කියලා තියෙන එක ගෝ. Finally. මොකක්ද දන්නේ? I love you all. ගහන්න තියෙන එක Team, now quit I it. love you. List එකම ගහනවා. මගේ මගේ දැන් අන්ලොක් කරන්න දේවල් නෑ ඔක්කොම. That's what I call food. Sound දැන් කෙලින් ඉන්න බෑ ඔය මූ වැටෙනවා. කැට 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 කැට. Okay. අන බර්නිං ලව් ඈ. ඒක නයිස් ගිනි ගන්නවා. You මං ටික ලස්සන වෙඩි ටිකක් දාන්න ඕන. than you are dancers. Anyone wanna dance? 3 You're so pretty. Get in my gut. Oh yeah. Oh. Cheers, mate. Okay. What is happening? ගිනි ගන්නවා නේද? Now ගිනි ගන්නවා පේනවා කොල්ලෝ බය. I owe you one, brother. ඕ මේක එකම විදිය වෙන්නද එළිය පාස් ඇතුලේ පාස් අවුට්. I need another one. හරි, you shall have another one. A round of smart stout. I need another one. My guys are awesome. ඒ පාරම Orders from management. Smart Stop stout. dancing and get to it. You're so pretty. Bang your heads a bit. අන්න අන්න මේකකුත් ආවා. Achievement එක 25 songs left. Yes, yeah. මොකද්ද ඒකේ? I'm starting to I know everything about everything. මොකද ඒක? මොකද්ද යකෝ ඒ වුනේ? Wait, ආ පාස් අවුට්. අපේ එක ස්මාර්ට් වෙලා. Grey in color, depending on their ආ මට එහෙමද? මං ඩවුන් වෙලා. ස්මාර්ට් ඩවුන් අරුත් ඩවුන් දෙන්න වඩා. Thank you, brother. You're Orders මාවත් from ගනි. management. Stop dancing and get to it. හරි හරි. අපේ එකාගේ ස්මාර්ට්නස් එක වැඩි වෙන සීන් එකක් තියෙන්නේ. හරි වැඩක් නෑ. ඒ ඕනේ ඒක කිල් එක ගන්න. දැන් බ්ලොන්ඩ් මොකද්ද? ආ මට ගන්න සල්ලි නේ ඉවරයි ගියාම. බ්ලොන්ඩ් එක තමයි ඉස්සෙල්ලා කිව්වේ අර පාට පාට. ආ ඒක. එහෙනම් එච්චරයි නේ. ගත්ත නෑ මං එකයි තව දෙන්නම් ගියා. අයියා පොඩ්ඩක්. Stop attacking me! Hidden door එකේ තියෙන අර අර අපි ඒකක් නෙනේ. I'm blind! Watch it, you blind-sided. Watch out! No survivors. Under your bucks for me and my pals, please. Heads up. ඒ ලස්සන වෙනකොට මේ ස්කෝප් එක එන්නේ. That's not scope එක කෝප් Flashy එක. moves, team. Now quit it. මෙතනත් උපරිම බිස්නස් එකක් තියෙනවා. කෝප් වල ඩිසයින් එක අරන් පින් කරගත්තා නම්. Yeah. ආ පොඩි වෙනවා ඒක. ඒක අරගේ අනිත් පැත්ත. පොඩි පොඩි වුණාම පයිද්දි You boys පට්ට. better be better miners than you are dancers. ඌ ඔටෝමැටික් පයින්නොත් එක්ක. වැටෙනා ගිය කොල්ලෝ. I feel like dancing. Beer license. මොකද්ද ඔය සින්දුව? හොඳට අහලා පොඩ්ඩක්. ඒ සිංහල සින්දුව ඒ. ඒකනේ. ඈතක ඈත රන්නේ මං. ආ ඔව්. ඒ කියන්නේ මං කොපියක් ගහලා තියෙනවා පිටරට සින්දුවක. එහෙම ඉන්නේ නැති. අඩු මාට්ටු. Can't wait to try it out. අඩි කොපියක් ගහලා තියෙනවා. ඔව් ඒ සින්දුව මේකම තමයි. ඒකම තමයි එකම මෙලඩිය. Classy moves, team. Now quit it. හරිනේ. ආ තව එකක් දාලමු. රැන්ඩම් එක දැම්මේ. ආ ඒ ලූට් එක රැන්ඩම් වෙනවා එතන. ගහලා බලමු. 1 2 3 go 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 go. නෑ හරි හරි. Never felt better. Much better. Okay. ආ ඒක ආමර රැන්ඩම් ප්ලේ ටික. අර එකක් ගහමුද මේ Nice too. Orders from management. අඩෝ මගේ එක බලහන් පිටිපස්සේ. Do it. ඒ ලස්සනයි නේ. Work for everyone. කො? මේ බලන්න. ඒ අමුතු කෝ එකක් වගේ. මොකක්ද තව එකක් දාලා තියෙනවා. අර ඔක ඔන්න එපා එකපාර. ඔක දැන් අර හොයන අපි හැංගෙන්න හොයන එක අර හොයන සර්ච් එක දීපන්. ඔතන පොඩ්ඩක් ඔතනලා ඉඳන් අපි හැංගෙනකම්. You කො දැන් කවුද හැංගෙන්නේ? කවුද හොයන්නේ? Miners than you are මායි උඹ හැංගෙන්නේ. අරු හොයන. ආ ඕකේ. නෑ, බීලා මමද හැංගෙන්න. ඔව්. උඹ ගත්තේ අර සර්ච් එකෙන් තියෙන එක නේද? ඒක තමයි හොයන්නේ. අපි දෙන්නම යන්නේ එකම තැනට. නෑ කමක් නෑ. 3 2 1 ගැහුවා. ආවා. The Memorial Hall is where we honor the fallen. Feel free to walk around and pay your respects. ගහනවා. ගහපන් ගහපන්. Get in my some craps. මට මචං චාර්ජර් ඔබ්ජෙක්ට් එකක් හම්බ. ප්‍රොප්ස් දෙකයි එක හන්ටයි. කොහොමද මේක දැන් හොයන්නේ? ගිහිල්ලා උඹගේ බෝලෙන් ගහන්න තියෙන්නේ. රැන්ඩම් බුල්ෂිට් ගෝ කියලා ගහන්න තියෙන්නේ. මේකේ මේ දැන් ඔක්කොම දෙක තුන වෙලා තියෙන අස්සේ. මේක නිකන් අඩුම ගානේ ඔය අඩි පාරක් පේන්නේ නැද්ද උඹ ඒකේ? Nope. මං කොහොමද දන්නේ උඹලා මොන වගේ ඔබ්ජෙක්ට් එකක්ද කියලා? Good question. පොඩ්ඩක් රැන්ඩම් ඇනොමලිස් වන්න ඕන. ඔව් ඒ කියන්නේ උඹට ඒ කියන්නේ හැර සෙට් එතන නෙමෙයි වගේ තේරෙනවා නම් ආ උඹ නෙමෙයි. මං ආසන්න වශයෙන් ළඟවත් ඉන්නවද අඩුම ගානේ? ආ අපි මොනවා කිරි වැනි කරනවද? මට නම් කිරි. උඹ උණුයි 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 උණුයි. ආ උණුයි සීතලයි. ආ. මං දැක්කා උඹ. මට උඹ දැන් පේන්නේ නෑ. දැන් මටත් පේන්නේ නෑ. උඹ ඉස්සෙල්ලා ආවා. දැන් සීතලයි. රයිටෝ. ඔය දෙන්නා එකම කාමරේ ඉන්නේ. ඔව්. කාමරේ නමත් කිව්වා කලින් ඒත්තිම. ඔව්. දැන් චුට්ටක් උණුයි. ආ දැන් සීතලයි. උණුයි උණු සීතලයි. ආ ටිකක් චිකු යාන්තම් යන ලූක්වෝම්. ලූක්. ආ දැන් ටිකක් ප්‍රශ්නයි. ලූක්වෝම් මෝෂන්ද? දැන් නම් ඒ පැත්ත සීතලයි. මේ මුන් කැරකෙනවා බං මුගේ මු බලන පැත්ත මට හිතා ගන්න. දැන් ටිකක් රස්නේ චුට්ටක් චුට්ටක්. ආ දැන් හොඳටම උණුයි. දැන් හොඳටම උණුයි. මූ මේ මාව නොමග යවනවද? You're a බොරු hunter කියන්නේ. හරි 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 හරි. අරු හන්ටර් කෙනෙක් ඔක්කොම දාලා දැන් මං හිතුවේ. අරු පඩි පෙළක් මචං. එන ගහන කොට අපිට. එන ගහන නගින්න බැරි පඩි පෙළක් එන්න බැහැ නේද? යකෝ සීතලයි ප්‍රශ්නේ කියපන්. ඈ තාම සීතලයි මට උඹලා දෙන්න පේන්නේ නෑ. මම උඹ කාවින් මාව දැක්කා කිව්වනේ. How about now? Nope. Still no? Nope. මට තාම උඹ අඩි සද්දයක් ඇහෙන්නේ නෑ. ඉතින් කලින් දැක්කයි කිව්වේ. උඹ එන තැන මාරු කරන්නද? නෑ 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 මෙමරි හෝල් එකේ තමයි ඉන්නේ. ඉස්සර මෙහෙම පාරක් තිබ්බේ නෑ නේ යන්නේ. තිබ්බ තිබ්බ. මූ පඩි පෙළක් එන්න බෑ එහෙනම්. පඩි පෙළක් කියන්නේ නෑ අර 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 මං වගේ පත ඔබ්ජෙක්ට් එකක් නෙමෙයි මොකක් හරි ස්ටෙයාර්ස් තිබ්බ ස්ටෙප්ස් තිබ්බ ඔබ්ජෙක්ට් එක. උඹට අපි දෙන්න පේන්නේවත් නෑ කිව්වා නේ. දැන් පේනවා මට. Which one? ඒක කියන්නේ එතකොට අච්චර කරන්නේ. එකෙක් ළඟ ඉන්නේ වගේ කොහොම හරි. දැන් නෑ එකෙක් ළඟට ඇවිල්ලා ගියා. ඌ ගියා දැන් හොයාගන්න නෑ දෙන්න මට පේන්නේ. හරි හරි මෙතන එනවා මෙතන. දැන් ඒක පේනවනේ නේ උඹට? ඔව් මට පේන දෙන්න. ආ හරි හරි. මෙතන නෑ මටම හොයාගන්න බෑ. ස්ටෙප්ස් තියෙන ඔබ්ජෙක්ට් එක. අපි ප්‍රොප් එක මාරු කරන්න පුළුවන්ද බෑනේ? බෑ බෑ. කලින් ප්‍රොප් එක තමයි මම. යකෝ සීතලයි වුණේ කියපන්. දැන් හොඳටම උණුයි ඉතින් ආයේ ඒක මොකෝ ආයේ කියන්න දෙයක් නෑ. මට පේනවනේ තොපි දෙන්න. යකෝ මූ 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 උනේ පොඩි මොකක් හරි. කෝ ඉතින් මගේ ළඟටම ඇවිල්ලා ගියා. ඒත් ගැහුවේ නෑ. මුට මට හම්බුනේ නේ කාලා කන්නේ ප්‍රොප් එක. ආ ඒ ඉන්නේ. You won't find me. ඒක හොයාගන්න එන්න අමාරුයි. ඒක පේන්නේ නෑ ඒක. මං අත අඩි පෙට් මේ කබඩ් එක. කබඩ් එක. ඔක අර චූටි ටිකක් අර බඩු වදින මේක. ඒක අත. තව ඉන්න ඕනේ මේක. අර හතර දෙනා හිටියොත් තමයි ගොම් ගැම්මක් තියෙන්නේ. ආයි කරමු හැබැයි මට දැන් මේ ප්‍රොප් එක හන්ට වෙන්නද? ඔව්. ආයි කරනවනේ ගහන්න. දාමු බලන්න. පට්ට ගණන් එබියර එක හැබැයි. ප්‍රශ්නයක් ගන්නම්. මට අන්ලොක්ද දන්නේ. නෑ නෑ මං ගන්න කවන්න. Hidden dwarf for me and my team. We got a score to settle. මං හොයන්නම්. අඹ වෙනවා. ඕකේ. ඉතින් අපි යනකන් ඉන්න කොහෙට හරි. බලන්න එපා. පිටිපස්ස බලන්න එපා. හරි හරි කොහෙටද යන්නේ කියපන් මට නැත්තම් රූම් එක හොයන්න රට වටේ යන්න. ආ අපි කිරි සීතල පැනිද කියලා සීතල පැනිද? සීතල රස්න කියලා කියන්න උඹට. පොඩ්ඩක් ඉන්න අපි දැන් රෙඩි නෑ. දැන් දොසා කොහෙද ඉන්නේ කියපන්? හැලෝ මං තාම අතන බාර් එක ගාව මං ඉන්නේ. ආ හරි හරි. ඉඳන්. රසන් හරිද? හරි බොනවා. ආ මොකද? Whoa! I feel different. I feel beautiful. මේකේ මේ කියන්නේ ස්ටිල් වෙන්න ක්‍රමයක් තියෙනවද නැත්නම් කීබෝඩ් එක අතැල්ලා ඉන්නත් තියෙනවද? කීබෝඩ් එක AFK ගියා නම් හරි. ආ හරි. හරි. එනවා එනවා. කීප රස්නේද මොකද්ද කියලා සත්තේ? මට නම් පේන්නේ නෑ මොකද. පොඩි සද්දයක් ඇහුණා ලාවට. ඒ මගේ වෙන්නේ නෑ සමහර. I needed that. ඔතන කෝප්පයක් තියෙන්නේ කොහොමද? ඔතන කෝප්පයක් තියෙන්නේ කෝප්ප විසි කරපු නිසා. ඔබ පේන්නේවත් නෑ. දැන් කියපන් රස්නේද උණුයිද මොකක්ද තත්ත්වය කියපන් හරි. සීතලයි. රස්නේද උඹට රස්නේද? එයා අහු කරා. ඔය හිටා ඔය හිටා. එහෙනම් මේ හරි ඇත්තේ. වා. යකෝ මගේ ප්‍රොප් එක වැනෙනවා යකෝ. හරි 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 හරි. No more prop. Dang! I love being a prop. අතේ මාට්ටු. මාව වැනෙනවා මගේ ප්‍රොප් එක වැනෙනවා දෙපැත්තට. කියලා. මොකද්ද මු ප්‍රොප් මුගේ ප්‍රොප් එක? මුගේ පෙට්ටියක් තිබ්බේ. මං බලනවා ඉතින් මූ බලන් ඉඳිද්දි මගේ එක දෙපැත්තට යනවා මේ ප්‍රොප් එක. නෑ මුලින්ම කප් එක තිබ්බා ඔය. අතේ වාට්ටු. ආ කප් එක එතන වැටෙනවා. ඉතින් අපි ඉස්සෙල්ලා කප් එක බීලා වෙන තැනකට ගියානේ සයිමන්. දැන් කියපන් උණුයිද රස්නේද කියලා? මට දොරක් කරනවා වෙන ඇහුණා. මං පෙවුන්නේ නෑ. ඒ උඹ කොහෙද ඉන්නේ ජොසා දැන් මං උඹ ඉන්න දැන් පෙන්නන්නේ නෑ. මම ඉන්නේ මෙමොරි හෝල් එකේ. දොරක් ඇරෙනවා එහෙම ඇහුණා. රස්නේද? චුට්ටක්. චුට්ටක් ප්‍රශ්න. ඕකේ. දැන් නම් සීතලයි. නෑ. නිකන් අර අර නෑ. බොඩි ටෙම්පරේචර් මචං. දැන් අන් පයින්නවා පේනවා. උඹට මාව පේනවද? කොහෙද ඉන්නේ බං හරියට? කොහෙද ඉන්නේ කියලා කිව්වම හරියන්නේ නෑ. නෑ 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 නෑ. මම එන්නේ කලින් අර මම හැංගිලා හිටපු තැන තමයි. ඔබ පනිනවා කියලා පේනවා. මට පනිනවා පේනවා. හැබැයි ටෙක්නිකලි අපි ඩිස්ටන්ස් ස්ටෑන්ඩඩ් එක බැලුවොත් සීතලයි. ඕකේ. හරි දැන් පේන්නේ නෑ. දැන් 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 චුට්ටක් රස්නේ. ඈ කාටද රස්නේ කියපන්කෝ? ඒක කියන්න බෑ. දැන් දෙන්න එක තැන නේ රස්නේ ඉතින්. ඔබ්සර්වේෂන් පොයින්ට් එක. එකේ බිම් වැටුණා, එකේ කුඩ දානවා. මං එහෙම කියන්නද? කියලා නෑ අපිටම කියන්න එපා. වැඩක් නෑ. අපිට මට දැන් පේන්නේ නෑ. දෙන්නම පේන්නේ. දැන් එකෙක් උඩ පනිනවා පේනවා. දැන් පේනවා එකෙක් එක තැන පනිනවා. ඒ ජසාන්නේ රස්නෙ පේන්නේ. ඕකේ. මෙතන ඉඳන් පේනවා කියන්නේ මූ ඉන්නේ උඩ ලෙවල් එකක. ඕකේ. එහෙම කියන්නත් අමාරුයි. මොකද මං ඉන්න තැනට මට පේනවා. මැප් එකේ. දැන් මං උඹ කියනවා උඹ මට වඩා උඩින් මාව පේනවද? උඹ උඩින් ඉන්න මට පේනවා හැබැයි. නෑ හැබැයි රස්නේ. දැන් නෑ, දැන් රස්නේ. පට්ට රස්නේ. පට්ටම රස්නේ. නෑ පට්ටමත් නෑ, ඒ කියන්නේ නෑ. පිච්චෙන්නේ නෑ තාම. ඕකේ. කොහෙද හිටියේ මුන්? ඌ හිටියේ අර මෙතන මොකක් හරි මේකක් නේ මේ වෙලා තිබ්බේ. අර අර උඹලා අර ට්‍රොෆියක් නේ. බෝනස් අයිටම් එක. ආ අන්න ඒක මෙන්න මෙතන තිබ්බේ. උඩ බග් කියලා මැප් එකෙන් පේනවා. බලහල්ල. ඕකේ. උඹ රෙකෝඩින් එක දාගත්තනේ? ඔව් රෙකෝඩින් එක තියෙනවා. නයිස්. මොකද දාපන්. කරනවද මොකද? යම යම නිදා ගන්න යම. දැන් හරි. අපි ගෙවල් වැඩ තියෙනවනේ මොනවද? Baby! නෑ ලැගිලි. එතන නම්. එහෙනම් බයි බයි මුන්ටම කියලා හරි. ලීව් වුණා. නෑ ගහලා යන්න ඕනේ. කීයද? ගියා.